ප්‍රේමයේ ගැඹුර හදවතින් කියාපාන ආදර වන්දියගේ ආදර කතාව. ආදරයත් ප්‍රේමයත් වෛරයත් එකට එක ගැටෙන ආදරයේ සංසාරගත බැඳීමේ ආදර කතාව. ආදරණීය හදවත් ඈත් වෙන, හදවත් පෑරෙන ආදරයේ සොඳුරුම මතකය. සංසාරා අවසන් සතිය මෙසේ ඔබට තිළිණ කරන වගයි. ආදරයෙන් වෙන්ව යන, ආදරයේ නියැලෙන, ආදරයේ විස්මිත ප්‍රාතිහාර්ය සංසාරා දිල්ෂානි ප්‍රාර්ථනාගේ ආදරණීය කතාංගය සංසාරා අවසන් සතිය බලාපොරොත්තු වන්න.